Hello my beauties. ඉතින් කෙනෙක්ගේ රික්වෙස්ට් එකක් මම අද ඉෂ්ට කරන්නයි මේ හදන්නේ. ඉතින් කෙනෙක් අහලා තිබ්බා එයාට සිල්වර් කලර් මේකප් එකක් පොඩ්ඩක් කරන ටියුටෝරියල් එකක් කරන්නයි කියලා. ඉතින් මම හිතනවා සිල්වර් කලර් කිව්වම අනිවාර්යෙන් අයි මේකප් එක වෙන්න ඇති. යා මෙන්ෂන් කරන්න ඇත්තේ කියලා. ගොඩාක් ලොකු ෂයිනි සිල්වර් කලර් එකක් නම් නෙමෙයි මම ඇප්ලයි කරේ ටික හරි සොෆ්ට් එකට යන සිල්වර් කලර් එකක් තමයි ඇප්ලයි කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ අයි ලුක් එක කරන්නේ කොහොමද කියලා. මම පැලට් එකයි යූස් කරන්නේ. මෙන්න මේ බීටෝපියා කියන පැලට් එකයි නිව්යෝක් කියන පැලට් එකයි. ඉතින් මේ දෙක තමයි මම යූස් කරන්නේ. මේ නිව්යෝක් පැලට් එකේ මම මෙන්න මේ කලර් එක ගන්නෙ. මම ෂේඩ්ස් නම් දන්නේ නැහැ. මොකද මේක උඩ කොලයක් තිබ්බා. ඒක තමයි ෂේඩ්ස් ලියලා තිබ්බේ. මම හිතන්නේ මම ඒක කොලේ දාලා මේ මගේ ප්‍රැක්ටිස් කරන පැලට්. මේ කලර් එක ගන්නවා. ඊට පස්සේ ඒක බේස් කලර් එකක් විදිහට අයිලට් එකට ඇප්ලයි කරනවා. ඔයාලා තේනවා මේ ඩස්ට් එක වගේ යනවා. මේක හරි. ඒ නිසා තමයි බොහොම පොඩ තමයි ගන්න ඕනේ. මුලින් මෙහෙම ප්ලේස් කරලා ඊට පස්සේ තමයි මේ අතර බ්ලෙන්ඩ් අවුට් කරන්නේ. ඊට පස්සේ බ්ලෙන්ඩ් ඉන් කරගන්න පුළුවන්. ඇහි ඉන කෝන් එකට එන විදිහට ක්‍රීස් එක උඩ මම මිරර් එක ගත්තා. චුට්ටක් එහෙම ඇප්ලයි කරනවා. මගේ අද අයිබ්‍රෝ දෙක මම ටිකක් වෙනස් විදිහට කරගෙන තියෙන්නේ. thick eyebrows දෙකක්. right මම එක කලර් එකයි ඇප්ලයි කරේ. ඊට පස්සේ මම කෙලින්ම මේ සිල්වර් shimmer කලර් එකට යනවා. මේක ටිකක් මේ chunky විදිහට තියෙන්නේ. නමුත් අද මම පෙන්නනවා ඒක මෙහෙම දැන් ඔයාලට පේනවා මේක මේ chunky විදිහට තියෙන්නේ කියලා. නමුත් මේක මෙහෙම උඩ මේ විදිහට පොඩ්ඩක් ස්මච් කරද්දී ඒක හරි චූටි නිකන් කෑලි වලට කැඩෙන ගතියක් මේවා. දැන් මම ඒක ඇප්ලයි කරනවා හෙලිට් එක උඩ. ඒක හරිම ලස්සනයි ඒ කලර් එක. මට කැලින්ම ඒක මෙහෙම අහලා තියන්න බෑ. මොකද තිබ්බොත් මට හිතෙනවා ඒක කෑලි පොඩ්ඩක් තියලා ඒක මූණට වැටෙයි කියලා. බ්ලෙන්ඩ් කරද්දී ඒක මේ විදිහට පොඩ්ඩක් ස්මච් කරගන්නවා මේ හරිය. රයිට් එච්චරයි. දැන් තියෙන්නේ අයිලයින් එක ඇඳගන්න. හරි මේ තියෙන්නේ අඳගත්ත අයිලයින් එක. දැන් ඉතින් මේකත් බ්ලෙන්ඩ් කරන්න තියෙන්නේ අර ඒ විදිහට. හරි මම දැන් ඇහැ යට කරගන්න ටිකක් වෝම් කලර් එකක් අරගෙන ඒකෙන් තමයි මේ lower lash line එක බ්ලෙන්ඩ් කරගන්නේ. චලෝ අප්ලයි කරන්නේ. ඊට පස්සේ යට ලයින් එක. ආයි ලයින් එක. ඊපස්සේ මම ඒක අපිට බ්ලෙන්ඩ් කරගන්නවා. okay දැන් මම ඇහි ඉන කෝන් එක පොඩ්ඩක් ෆික්ස් කරගන්නවා. දැන් තියෙන්නේ lashes දාගන්න. lashes done. mascara මම අයිබෝන් එකේ හයිලයිට් ඇප්ලයි කරන්නේ නැහැ. මොකද සාමාන්‍ය සිල්වර් කලර් එක මේ ලිඩ් එකේ ඇප්ලයි කරපුවම ඒක ඔල්රෙඩි ඒක පොප් අප් වෙන නිසා. මොකද අයිබෝන් එක ඇප්ලයි කරලා ඒක too much වෙයි කියලා. මම මේ කරන්න යන වැඩේ optional. මේ තියෙන්නේ සිල්වර් ග්ලිටර්. ඉතින් මට හිතුණා
මේකෙන් මගේ මේ hair එකට පොඩි ස්ටයිල් එකක් කරන්න. දැන් කාලේ සමහරු පොඩි ක්‍රේසි දේවල් කරනවනේ. චුට්ටක් ඔය කොහරි යද්දී විං ලයින් එක කලර්ෆුල් විදිහට අඳිනවා. ඉතින් පොඩි ඒ වගේ පොඩි ඔප්ෂනල් දේවල් අපිට කරන්න පුළුවන්. පොඩි ස්ටයිල්ස්. මම දන්නේ මේක වර්කවුට් වෙයිද කියලා. වර්කවුට් වෙනවා ඒක වල පේනවද? ඔල්වෙට් ඇන්ඩ් රෆ් වගේ නේද? හරි වෙලාව මදි වීගෙන එන නිසා මම මේක ඔෆ් ද කැමරා කරගෙන එන්නම්. රයිට් මේ තමයි කරගත්තට පස්සේ මේක මෙහෙම ලයින් දාලා යනවා නම් තවත් හොඳයි කියලා හිතෙනවා. I'm gonna do it. හරි මේ තමයි ඉතින් ඔයාලා ඉල්ලපු silver color makeup look එක. Okay, this is the final look. What do you guys think? Thank you for watching. Love you all.